Hi guys, ඊයේ අපේ ගෙදරට ඇවිල්ලා තිබ්බ පැකේජ් එක. ඇරලා බලමුද මොනවද තියෙන්නේ කියලා. පැකේජ් එකේ තියෙන්නේ නම් අවුරුදු කෑම වගේ. කප් කේක්ස්, කිරිබත්, තව මාළු ඇඹුල් තැල්, ලුණු මිරිස්, ආස්මි. මේ තව මාමයිට් බොටල් එකකුත් තියෙනවා. මේ අවුරුදු කෑම ටික ස්පෙෂල් වෙන්නේ මොකද මේ ඔක්කොම මාමයිට් දාලා තමයි හදලා තියෙන්නේ. අපි ටේස්ට් ටෙස්ට් එක පටන් ගමු මෙන්න මේකෙන්. කිරිබත් කෑල්ලක් හැබැයි මාමයිට් දාලා හදපු මාළු ඇඹුල් තැල් එක්කයි මාමයිට් ලුණු මිරිස් එක්කයි. කඩෙන් කඩ කඩ. මාළුවෙත් මාමයි. මරුවා. So good. මේ තියෙන්නේ cup cakes with Marmite frosting. Frosting එක Marmite සුවඳයි. හැබැයි මං කලිනුත් මාමයිට් දාලා කේක් කාලා තියෙන නිසා මං දන්නවා මේක නම් රහ වෙයි කියලා. මං ආසම අවුරුදු කෑමක් තමයි ආස්මි. ආස්මි එක උඩ පැණි දාලා තිබ්බට මේ ආස්මි එක උඩ දාලා තිබ්බේ කැරමලයිස්ඩ් මාමයිට්. Marmite නිකන් කැරමලයිස් කරලා වගේ නේ. Oh yeah. අපි දෙන්න මේ විදියට මාමයිට් දාලා හදපු අවුරුදු කෑම කෑවා වගේ ඔයගලන්ටත් පුළුවන් මේ පාර අවුරුදු කෑම කැවිලි හදද්දි මාමයිට් ටිකකුත් ඇඩ් කරලා රස ට්විස්ට් කරලා ගන්න. එහෙනම් හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.